ඔයාගේ ෆෝන් එක බොහොම ස්මූත් විදියට කම්පියුටර් එකෙන් කන්ට්‍රෝල් කරගන්න ඕනද? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක කම්පියුටර් එකට මිරර් කරගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. Observer X ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ ඔයාලට අතිශයින්ම ප්‍රයෝජනවත් වෙන ටූල් එකක්. ඉතින් මේ ටූල් එකේ නම තමයි Scrcpy. ඒක ෂෝට් ෆෝම් එකෙන් හඳුන්වනවා Scrcpy කියලා. ඉතින් මේ ටූල් එකෙන් කරන්නේ ඔයාලගේ Android device එක ඔයාලගේ කම්පියුටර් එකට මිරර් කරලා දෙන එක. ඉතින් මේ මම අද කියලා දෙන ටූල් එකේ තියෙන වැදගත්කම තමයි මේ ටූල් එක open source ටූල් එකක්. ඉතින් ඒ හින්දා අපිට පුළුවන් මේ ටූල් එක නොමිලේ ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරලා භාවිතා කරන්න. ඒ වගේමයි මේ ටූල් එකේ ස්ට්‍රීමින් latency එකේ අගය ඊටම අඩු වගයක් ගන්න හින්දා ඔයාලගේ ස්ක්‍රීන් මිරරින් එක්ස්පීරියන්ස් එක බොහොම ස්මූත් විදිහට අරගන්න පුළුවන්. එතකොට කිසිම ලැග් වීමකින් තොරව ඔයාලගේ Android device එකේ ස්ක්‍රීන් එක ඔයාලගේ කම්පියුටර් එකට බොහොම ස්මූත් විදිහට ස්ට්‍රීම් කරගන්න පුළුවන්. ඉතින් මේ ස්ට්‍රීමින් latency එක කියලා මම අදහස් කරේ ඔයාලගේ ෆෝන් එකේ කරන සියලුම වෙනස්කම් රියල් ටයිම් ඔයාලගේ මිරරින් ස්ක්‍රීන් එකේ එහෙම නැත්නම් ඔයාලගේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එකේ එවෙලෙම බලා ගන්න පුළුවන්. ඉතින් අර කිසිදු ලැග් වීමකින් තොරව අපිට අපේ ස්ක්‍රීන් එක මිරර් කරගන්න පුළුවන් මේ ටූල් එක යූස් කරලා. ඉතින් අපිට මේ ටූල් එක ඕනම ප්ලැට්ෆෝම් එකකට යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන Windows operating system එකක් නම් එහෙම නැත්නම් Linux operating system එකක් නම් එහෙම නැත්නම් ඔයාලගේ කම්පියුටර් එක Apple කම්පියුටර් එකක් වුණත් ඔයාලට මේ ටූල් එක බොහොම පහසුවෙන් යූස් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් මේ ටූල් එකෙන් ඔයාලට ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවද කියලා. පළවෙනි එක තමයි ඔයාලට පුළුවන් Android games ඔයාලගේ කම්පියුටර් එකේ play කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ Android device එක, ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එක එහෙම නැත්නම් tab එක USB cable එකෙන් ඔයාලගේ කම්පියුටර් එකට කනෙක්ට් කරලා ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක live stream කරලා ඔයාලගේ කම්පියුටර් එකෙන් ඔයාලගේ Android game එක play කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක විශාල ස්ක්‍රීන් එකකට අරගන්න. ඒ වගේමයි ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන keyboard mouse use කරන්න පුළුවන්. එතකොට ඔයාලට හොඳ gaming experience එකක් මේ ටූල් එක use කරලා අරගන්න පුළුවන්. ඊළඟට මේ ටූල් එකේ තියෙන ප්‍රයෝජනය තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න ඔයාලගේ කම්පියුටර් එක යූස් කරලා. ඒ කියන්නේ ඔයාලට ඕන වුණොත් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න. ඒ කියන්නේ ටියුටෝරියල් එකට එහෙම නැත්නම් ඩෙමොන්ස්ට්‍රේෂන් එකකට ඔයාලට පුළුවන් මේ ටූල් එක යූස් කරලා එක ආධාරයෙන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න. ඒ වගේමයි ඔයාලට පුළුවන් මේ ටූල් එක යූස් කරලා ඔයාලගේ ෆෝන් එකේ දෝෂ නිරාකරණය කරගන්න. ඒ කියන්නේ බග් ෆික්සිං වගේ වැඩවලට මේ ටූල් එක යූස් කරන්න ඔයාලට පුළුවන්. ඒ වගේමයි මේ ටූල් එක යූස් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ Android device එක remotely access කරන්න. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එක කම්පියුටර් එකෙන් බාහිර තැනක තියලා ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකෙන් ඔයාලගේ ෆෝන් එක කන්ට්‍රෝල් කරගන්න. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ටූල් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා යූස් කරන්න කියලා. ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයාලා මේ ටූල් එක යූස් කරන්න කලින් මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ USB debugging කියන මෝඩ් එක enable කරගන්න එක. ඉතින් මම ඒක කරන විදිහ ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ settings වලට යන්න. ඊට පස්සේ about phone. ඊට පස්සේ software information. ඊට පස්සේ මෙන්න මේ build number කියන එක ලොකේට් කරගෙන ඒක 7 පාරක් මෙන්න මේ විදිහට ටච් කරන්න. එතකොට ඔයාලගේ ෆෝන් එකේ ෆෝන් ලොක් එකක්, ඒ කියන්නේ password එකක් හරි fingerprint lock එක හරි දාලා තියෙනවා නම් ඒක prompt කරાવી. එතකොට ඔයාලා ඒ password එක දෙන්න. එතකොට ඔයාලගේ ෆෝන් එකේ screen එකේ පල්ලෙහාන් මෙන්න මේ වගේ message එකක් එවි. developer mode has been turned on කියලා. ඒ කියන්නේ දැන් ඔයාලගේ ෆෝන් එකේ developer mode එක on වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ නැවතත් settings වලට මෙන්න මේ විදිහට ආපස්සට යන්න. ඔයාලට පුළුවන් මේ විදිහට අපෙන් exit වෙලා නැවතත් settings වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට පල්ලෙහාට scroll කරන්න. එතකොට ඔයාලට locate කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට පහළින් developer options කියන option එක enable වෙලා තියෙනවා. ඔයාලා ඒක select කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ developer options turn on වෙලා තියෙන්න ඕනේ. turn off වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට turn on කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ search එකේ search කරන්න. ඔයාලා search කරන්න ඕනේ USB debugging කියලා. මම මෙන්න මේ විදිහට USB debugging කියලා search කරනවා. මෙන්න මේ option එක select කරගන්නවා. ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ phone එකේ මෙන්න මේ USB debugging mode එක enable කරගන්න මෙන්න මේ විදිහට. හරි, දැන් ඔයාලගේ phone එකේ settings හදාගෙන ඉවරයි. ඊළඟට අපි කරන්න ඕනේ අපේ screen mirroring tool එක අපේ computer එකෙන් download කරගන්න එක. ඉතින් ඔයාලගේ web browser එකේ search කරන්න ඕනේ Scrcpy කියලා. ඉතින් මේ Scrcpy කියලා කියන්නේ Scrcpy කියන එකේ short form එක. ඉතින් මම මගේ web browser එකේ Google search engine එකේ මෙන්න මේ විදිහට search කරනවා Scrcpy කියලා. එතකොට ඔයාලට prompt කරන මෙන්න මේ link එකෙන් තමයි ඔයාලගේ tool එක download කරගන්න ඕනේ. ඉතින් ඔයාලා යන්න ඕන මෙන්න මේ link එකට. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට පහළට scroll කරලා locate කරගන්න මෙන්න මේ get the app කියන section එක. එතකොට ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදිහට platform තුනටම, ඒ කියන්නේ Windows, Linux, Mac OS කියන platform තුනටම අපිට tool එක පෙන්නනවා. මගේ කම්පියුටර් එකේ තියෙන Windows operating system එකේ ඉඳන් මම select කරන්නේ මෙන්න මේ Windows කියන link එක. මම මෙන්න මේ විදිහට link එක click කරනවා.
ඔව් ඊට පස්සේ ඔයාලට පේනවා අපිට 64 ඒ වගේම 32 bit කියන version දෙකෙන්ම software එක පෙන්නනවා. මගේ Windows OS එක 64 bit හින්දා මම මෙන්න මේ විදිහට 64 bit කියන link එක තෝරගන්නවා. ඔයාලට පුළුවන් මෙන්න මේ link එක click කරලා ඔයාලගේ software එක මෙන්න මේ විදිහට download කරගන්න. ඉතින් මගේ computer එකේ download manager software එකක් තියෙන හින්දා මෙන්න මේ විදිහට download box එක open වෙනවා. ඔයාලගේ computer එකේ download manager software එකක් නැත්නම් ඔයාලගේ web browser එකේ download section එකට ඔයාලගේ software එක download වෙවි. මම මෙන්න මේ විදිහට මගේ download location එක desktop කියලා තෝරලා මේ විදිහට start download කියලා දෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ software එක. ඉතින් අපිට මේ tool එක download වෙන්නේ zip file එකක් විදිහට. මේ තියෙන්නේ අපේ software එක. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ tool එක ඔයාලගේ operating system එක තියෙන partition එකේ directory එකට copy කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට මේ file එක මෙතනින් cut කරලා අරගෙන මගේ operating system එක තියෙන C partition එකේ මෙන්න මේ විදිහට paste කරගන්නවා. ඉතින් ඔයාලගේ operating system එක තියෙන drive එකට අපි file එකක් copy කරන හින්දා මෙන්න මේ වගේ permission ඉල්ලනවා. ඔයාලට ඒකට permission allow කරන්න වෙනවා මේ විදිහට. මම මෙන්න මේ විදිහට continue කියලා දෙනවා. ඔයාලත් ඔයාලගේ computer එකේ operating system එක තියෙන partition එකේ මෙන්න මේ විදිහට මේ file එක save කරගන්න. හරි. computer එකේ තියෙන extractor tool එකකින් මේ file එක extract කරගන්න ඕනේ. මගේ computer එකේ WinRAR කියන extractor tool එක තියෙන හින්දා මෙන්න මේ විදිහට file එක right click කරාම මට extracting option ටික පෙන්නනවා. ඉතින් ඔයාලගේ computer එකේ extractor tool එකක් නැත්නම් ඔයාලගේ computer එකට extractor tool එකක් install කරගන්න විදිහට මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒක ඉහළ කාඩ් එකක් විදිහට සඳහන් කරන්නම්. ඔයාලට පුළුවන් එතනින් ඒ වීඩියෝ එක බලලා ඒ ගැනත් දැනුවත් වෙන්න. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ file එක right click කරලා extract කරගන්න. මම මෙන්න මේ විදිහට extract here කියලා දෙනවා. හරි අපේ file එක extract වුණ හින්දා මම මගේ zip file එක මෙන්න මේ විදිහට delete කරලා දානවා. හරි ඔයාලා ඊළඟට කරන්න ඕනේ මේ extract වුණු folder එකේ ඇතුළට මෙන්න මේ විදිහට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ path එක copy කරගන්න. මම මෙන්න මේ විදිහට path එක select කරලා copy කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ search එකේ system කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට system කියලා setting එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් advanced system settings ඊට පස්සේ මෙන්න මේ විදිහට advanced system settings window එක open වෙනවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕන මෙන්න මෙතනින් environment variables කියන එකට. ඊට පස්සේ මෙතනින් path කියන එක select කරලා ඔයාලා edit කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා new ගිහිල්ලා මෙන්න මෙතෙන්ට ඔයාලා අර copy කරගත්ත link එක මෙන්න මේ විදිහට paste කරන්න. ඊට පස්සේ okay නැවතත් okay නැවතත් okay හරි. ඊට පස්සේ ඔයාලා launch කරගන්න ඔයාලගේ command prompt එක මම මෙන්න මේ විදිහට search එකේ search කරනවා cmd කියලා. ඔයාලා මෙන්න මේ විදිහට run as administrator කියලා දෙන්න. හරි අපේ command prompt එක open වුණා. හරි ඊළඟට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ phone එක USB cable එකෙන් ඔයාලගේ computer එකට connect කරන එක. මම දැන් මගේ phone එක computer එකට USB cable එකෙන් connect කරගන්නවා. හරි ඊළඟට ඔයාලා මෙන්න මේ command එක ඔයාලගේ command prompt එකේ run කරන්න. ඔයාලා type කරන්න ඕනේ scrcpy කියලා. මම ආයේ කියන්නම් scrcpy කියලා type කරලා enter කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ phone එකේ screen එක ඔයාලගේ computer එකට mirror වෙන විදිය. ඉතින් මේ තියෙන්නේ මගේ phone එකේ screen එක computer එකට mirror වෙලා. ඉතින් ඔයාලා මේ tool එක ඔයාලගේ computer එකේ run වෙන තාක්කල් ඔයාලා මෙන්න මේ command prompt window එක minimize කරලා තියාගන්න ඕනේ. මොකද ඒක close කරොත් ඔයාලගේ මේ tool එක වැඩ කරන එක නවතිනවා. ඒකින්ද ඔයාලා මේ command prompt එකේ window එක අනිවාර්යයෙන්ම minimize කරලා තියාගන්න. ඉතින් ඔයාලට පේනවා මගේ computer එකේ mouse එකේ මට පුළුවන් මගේ phone එකේ screen එක බොහොම smooth විදියට හසුරව ගන්න. ඉතින් ඔයාලට පේනවා මගේ computer එකෙන් මගේ phone එක බොහොම smooth විදියට control කරගන්න පුළුවන්. කිසිම latency එකක් නැතුව real time මට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම අර කලින් අඳුනා දීමේදී කිව්වා වගේ ඔයාලට පේනවා කිසිම lag වීමකින් තොරව මට පුළුවන් මගේ phone එක computer එකෙන් control කරගන්න. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ tool එකේ තියෙන streaming latency එක කියලා. මම ඒකට YouTube වීඩියෝ එකක් play කරනවා. මම මෙන්න මේ විදිහට YouTube එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මගේ වීඩියෝ එකක් select කරගෙන මෙන්න මේ විදිහට play කරනවා. මම මෙන්න මේ විදිහට full screen දානවා. ඔයගේ ප්‍රශ්න ආවද? ඉතින් ඔයාලට පේනවා අපේ YouTube වීඩියෝ එක laptop එකේ ලොකු screen එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඇහෙනවා ඇති මගේ computer එකේ තියෙන speakers වලින් තමයි මේ වීඩියෝ එකේ sounds out වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා real time අපේ වීඩියෝ එක play වෙනවා කිසිම lag වීමකින් තොරව. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහටම තමයි ඔයාලගේ gaming experience එක අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට ඔයාලගේ phone එකේ play කරන game එකක් ඔයාලගේ computer එකෙන් බොහොම පහසුවෙන් stream කරලා play කරගන්න පුළුවන්.
ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් කොපි ටූල් එක යූස් කරලා ඔයාලගේ Android device එක ඔයාලගේ කම්පියුටර් එකට මිරර් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකත් ප්‍රයෝජනවත් වෙයි කියලා. වෙනද වගේම මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.